පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු ක්‍රීඩය මගින් සංවිධානය කරන මෙම ප්‍රදර්ශනය ඇත්තටම දරුවන්ට ඉතාමත් වැදගත්. ගණිත ක්ෂේත්‍රයේ විද්‍යා අංශ දරුවන් සහ තාක්ෂණ අංශ දරුවන් වලට ඉතාමත්ම වැදගත් ප්‍රදර්ශනයක් කිව්වොත් මං හිතන්නේ මං නිවැරදි. ඒත් එක්කම මේක බලන්න හැමෝම එන්න. ලංකාවෙම එන්න ඕනේ මේ වගේ ප්‍රදර්ශනයක් බලන්න, මේකේ වටිනාකම දැනගන්න. මොකද ඉංජිනේරු ක්ෂේත්‍රයට එන්න ඉන්න දරුවන්ට මේක හොඳම තැනක් සහ නව නිපැයුම් තියෙනවා බලන්න පුළුවන්. ඒක හින්දා ඇවිල්ලා මේ දේවල් බලලා අදහසක් ගන්න. එතකොට මේ ක්ෂේත්‍රයට එද්දි ඔයාලා වටිනා පුද්ගලයන් විදියට එන්න පුළුවන්. හරි, මේ අවස්ථාව ලබා ගන්න. අනික මේකේ මහනුවරට ලැබුණු, මධ්‍යම පළාතට ලැබුණු හොඳ ප්‍රදර්ශනයක්. ඉතින් ලංකාවේ හැමෝම ඇවිල්ලා මේක බලන්න. මේක ඔයාලගේ ජීවිතයේ ඉදිරි ගමනට පිටුවහලක් කරගන්න කියලා මම ඉල්ලනවා. හොඳ දැවැන්ත ප්‍රදර්ශනයක් පේරාදෙණිය විශ්වවිද්‍යාලයෙන් සංවිධානය කරලා තියෙනවා ඉංජිනේරු අංශයේ. හැමෝටම එන්න මං ආරාධනා කරනවා.